ආයුබෝවන්, ටෙස්ට්.lk SMS Gateway ශ්‍රී ලංකා වෙත ඔබව සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ කැම්පේන් බිල්ඩර් ෆීචර් එක ගැන. මුලින්ම ඔයා SMS යටතේ තියෙන කැම්පේන් බිල්ඩර් කියන ඔප්ෂන් එකට යන්න. ඊළඟට ඔයාගේ කැම්පේන් එකට අදාළව රෙෆරන්ස් එකක් මෙතන ටයිප් කරගෙන ඊළඟට ඔයා දැනටමත් ටෙස්ට්.lk හරහා ලබාගෙන තියෙන ඔයාගේ සෙන්ඩර් ID එක මෙතනින් සිලෙක්ට් කරගන්න. දැන් ඔයාට පුළුවන් ඔයාට කැම්පේන් එකේ SMS යවන්න අවශ්‍ය කන්ටැක්ට් ගෲප් එක මෙතනින් සිලෙක්ට් කරගෙන ඊට පස්සේ ඔයා දැනටමත් හදාගෙන තියෙන ටෙම්ප්ලේට්ස් ඒ වගේම ටැග්ස් ඇතුළු කරගන්න. ටැග්ස් කියලා කියන්නේ ඔයා දැනටමත් යොදාගෙන තියෙන ඔයාගේ ක්ලයන්ට්ගේ ෆස්ට් නේම් එක, ලාස්ට් නේම් එක වගේ දේවල්. ඔයා ටැග්ස් ඇතුළත් කරගත්තම ඔයා යොදපු ටැග් එක මෙන්න මේ විදිහට ඔයාගේ මැසේජ් එකේ බලා ගන්න පුළුවන්. ටැග්ස් යෙදීම මැසේජ් එකකට අත්‍යවශ්‍ය නෑ. ඒ නිසා ඔයාට මේ විදිහට ඔයාගේ ටැග්ස් අයින් කරලා වුණත් ඔයාගේ මැසේජ් එක ඔයාට අවශ්‍ය විදිහට යොදලා යවන්න පුළුවන්. ඔයා ඉංග්‍රීසි අකුරු පාවිච්චි කරනවා නම් එක SMS unit එකකට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ ඔයාට කැරක්ටර්ස් 160ක් විතරයි. හැබැයි ඔයා යුනිකෝඩ්ස් පාවිච්චි කරනවා නම් ඔයාට යොදන්න පුළුවන් කැරක්ටර්ස් 70ක් විතරයි. ඊළඟට ඔයාට SMS campaign එක ඔයා කැමති දිනයකට වෙලාවකට මෙන්න මෙතනින් ෂෙඩියුල් කරගන්න පුළුවන්. මෙතනදී ඔයාට කැම්පේන් එක යවන්න අවශ්‍ය කරන දිනය, වෙලාව, ටයිම් සෝන් එක, ඒ වගේම ඒ මැසේජ් එක කී පාරක් ඔයාට යවන්න ඕනේද කියලත් සිලෙක්ට් කරගන්න. ඒ කියන්නේ ඔයා දෛනිකව, මාසිකව, එහෙම නැත්නම් වාර්ෂිකව හරි, එහෙම නැත්නම් ඔයාට අවශ්‍ය විදිහට කස්ටමයිස් කරගෙනත් මේ විදිහට මැසේජ් යවන්න පුළුවන්. ඊළඟට ඔයා යවන SMS එක කොහොමද ෆෝන් එකේ පේන්නේ කියලා මෙන්න මෙතන ප්‍රිවිව් කියන ඔප්ෂන් එකෙන් ඔයාට බලා ගන්න පුළුවන් SMS එක යවන්න කලින්ම. ඊළඟට ඔයාට තියෙන්නේ ඔයා දැනටමත් හදාගත්ත SMS campaign එක මේ විදිහට සෙන්ඩ් කරගන්න. ඔයාගේ SMS campaign එක සිදුවෙන අතරතුරේදී මෙන්න මේ විදිහට ඔයාට ඔයාගේ ඩෑෂ්බෝඩ් එකෙන් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ SMS campaign එක සෙන්ඩ් වෙලා ඉවර වුණාම මෙන්න මේ විදිහට ඔයාගේ රිසල්ට් එක ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ කැම්පේන් එකට අදාළව. මෙන්න මෙතන තියෙන බටන් එකෙන් ඔයාගේ කැම්පේන් එකේ සෙන්ඩ් වෙච්ච නැති SMS නැවත වතාවක් ඔයාට සෙන්ඩ් කරගන්න පුළුවන්. ඊළඟට මේ අන්තිමට තියෙන ඔප්ෂන් එකෙන් ඔයාට පුළුවන් ඔයාගේ SMS campaign එකේ සම්පූර්ණ ප්‍රතිඵලය බලා ගන්න. ටෙස්ට්.lk අපේ අලුත්ම අප්ඩේට්ස් ගැන දැනගන්න WhatsApp, Facebook, YouTube, Messenger, LinkedIn අපේ ප්‍රොෆයිල් දැන්ම ෆලෝ කරන්න. අපි ඔබේ දියුණුවේ සහකරුවා. ටෙස්ට්.lk SMS Gateway Sri Lanka..